Welcome back to my YouTube channel. ඔන්න අද පොසොන් දවස. එයා එක්ක මම වෙල්ලම්විල පන්සල් ගියා. මොකද එයා හෙට කෝස් එකකට යනවා. ඉතින් කිසිම කරදරයක් නැතුව එයාට සාර්ථකව කෝස් එක ඉවර කරගන්න ලැබෙන්න කියලා අපි බාරයක් වුණා. ඉතින් වෙල්ලම්විල පන්සලත් වැඳගෙන අපි ඊළඟට යන්න තීරණය කළේ පාක් එකට පොඩ්ඩක් නිදහසේ ඉන්න. ඉතින් අද පෝය නිසා පුදුම සෙනඟක් තමයි පාක් එකෙත් හිටියේ. අපි ඉතින් ඔහොම නිදහසේ ටිකක් ඇවිදලා වාඩි වෙන්න තැනක් හොයාගත්තා. එයා හෙට යන නිසා මම ගොඩාක් අවුලෙන් තමයි හිටියේ. ඉතින් ඒක එයාට පෙන්නන්න බැහැ. මොකද අපි දෙන්නගම ජීවිතේ ඉස්සරහට යන්න එක අඩියක් තමයි එයා හෙට තියන්නේ. ආයෙ මාස 6කට එයාගේ මූණ දකින්න නැති වෙනවා කියලා දැනෙද්දි මාර දුකයි. ඒත් ඒක එයාට පෙන්නන්න බෑනේ. ඉතින් අපි ඔහොම ඇවිදලා අද පොසොන් නිසා පොඩ්ඩක් රෑ වෙනකන් ඉන්න කියලා තීරණය කළා. ඉතින් අපි ගෙදර යනකොට රෑ 11 මාරයි. ඉතින් ඉස්සරහටත් ඔයාලා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා.